මනුස්සයාට වතුර දෙන්න කලේ ගන්නකොට වතුර නැති වුණා. උන්වහන්සේ දිවසින් බැලුවා භාවනා බලෙන්. මේ මනුස්සයා මැරුණාට පස්සේ නිරේ යන්නේ. කිව්වා කලබල වෙන්න එපා. තියෙන වතුර නැති වුණා කිව්වා. තමන්ට තියෙන දේ තමන්ගේ කර්මයට නැති වෙන එකට කියනවා මනුස්ස ප්‍රේත කියලා. මනුස්ස ප්‍රේත. කියන්නේ කර්මයේ ප්‍රබල බව දැම්ම පේනවා. ඉතින් අර වතුර කලේ හිඳිච්ච නිසා අර රහතන් වහන්සේ කිව්වා ඔයාගේ කර්මය ප්‍රබලයි. ඔයා මේකෙන් නිදහස් වෙන්න ඔයා නිරේ යන්න ඉන්නේ. කොහොමද ස්වාමීනි මං නිදහස් වෙන්නේ? මහණ වෙන්න කිව්වා. එයා ඇත්තටම අර වතුර නැති වෙන එක දැකලා බය වෙලා මහණ වුණා. මහණ වුණාට වැද්දෙක්නේ මහණ වුණේ. ඕක දවස් කීපයක් යනකොට අමතකයි. මෙයාට ඉන්න බෑ. මෙයා හාමුදුරන් වහන්සේට ගිහිල්ලා කිව්වා නායක හාමුදුරන් වහන්සේට, ස්වාමීනි මට ඉන්න බෑ මං යනවා මට සිවුරේ ඉන්න බෑ කිව්වා. ඊට පස්සේ කිව්වා යන්න කලින් වැඩක් කරන්න පුළුවන්. ඊට පස්සේ කිව්වා පුළුවන්. ඔයා දැන් සාමණේර නමක්නේ. ඔයා පුළුවන් තරම් අමු ගස් කපලා අමු දර ගොඩක් මෙතන ගන්නකො, විශාල දර ගොඩක් දවසේම. ඒකට දවසේම මෙයා අමු ලී ගෙන ගොඩක් ගැහුවා. පුළුවන් තරම් වතුර ඉන්න කිව්වා ඒකට වතුර ඉස්සා. ඊට පස්සේ කිව්වා ඔයා මැරිලා යන නිරේ මම දැන් ගන්නවා කිව්වා අබ ඇටයක තරම් ගිනි පුපුරක්. අබ ඇටයක් තරම්. කියලා උන්වහන්සේ ඉරිදියෙන් මහ පොළොව ඇතුළට අත දාලා අර නිරයෙන් අබ ඇටයක් තරම් ගිනි පුපුරක් අරන් දැම්ම අර මේ දර ගොඩට. අලු වුණා. අරයාගේ ඇස් දෙක ඉස්සරහ පිට. ඊට පස්සේ මෙයා රහතන් වහන්සේ දේශනා කරනවා ඔය අබ ඇටයක් වගේ ගිනි පුපුරක් කිව්වා. මහා මෙරක් තරම් ගින්දරක් උඹ එනකල් බලාගෙන ඉන්නවා කිව්වා. අන්න ඇහැට පෙනුණා. සිරිපා අල්ලගෙන ඉම්බා මට යන්න දෙන්න එපා ගෙදර කියලා. භාවනා කළා. නින්ද යනවට වතුරේ ඇලක බැහැලා සක්මන් කරනවා. පිදුරු වලින් දරණුවක් හදාගෙන ඒ දරණුව වතුරේ ඔබලා ඔළුවේ තියාගෙන සක්මන් කරනවා නින්ද යයි කියලා. රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. නිරේ යන්න තිබ්බ එක්කෙනාට ජීවිතේ වෙනස් කරගන්න පුළුවන් වුණාද බැරි වුණාද? නිරේ යනවා කියන එක නිට්ටයයිද අනිත්‍යයිද? අනිත්‍යයි. ඔය තරම් පව් ඔයාලගේ අතින් වෙලා නැහැ. ඔයාලගේ ජීවිතේ වෙනස් කරගන්න පුළුවන්. අලුත් මාවතකට ගන්න පුළුවන්.